Ecobomb, pay attention pura, madurwan gin arat chakrai. Manam pitiye khedvachak hai. Aban pulat bassan tura. Yali gaman nerambu Thai Air Asia. අදින් අවසන් අස්වැසුම අභියාචන අතහැරුණු සංවර්ධනය පාරක යන්නෙන්න පුළුවන් තත්ත්වෙට පාරට පස්ටික හරි දාලා හදලා දෙන්න මේක මනිනව විතරයි පාර හැදෙන්නේ උත්තලට අයිස් වැස්සක් අද දෙරණ දහවල් 12ට